සුබ දවසක් වේවා ආදරණීය දුවේ පුතේ DP Kids YouTube channel එකට අදත් මම මගේ දුවලා පුතාලා ආදරයෙන් පිළිගන්නවා. අපිව subscribe කරන්න තාමත් බැරි වුණ දුවලා පුතාලා ඉන්නවා නම් ඉක්මනට අපිව subscribe කරන්න අපිට like එකක් දෙන්න දිගටම අපිත් එක්ක රැඳෙන්න මොන වගේ නිර්මාණද අපිත් එක්ක කරන්න කැමති කියලාත් අපිට කියලා එවන්න. අදත් අපි පුරුදු විදිහට ලස්සන ඉතාම ලේසියෙන් හදන්න පුළුවන් නිර්මාණයක් කරන්නයි ලෑස්ති වෙන්නේ. ඒ කියන්නේ අපි පොඩි ජිරාෆ් කෙනෙක් අද හදලා බලමුද? හරි. එහෙනම් මේ වගේ බඩු ටිකක් ලෑස්ති කරගන්න ඒ ජිරාෆ් හදන්න. ඒ කියන්නේ මම A4 කොලයකින් හරි 4 කොටුවක් කපා ගත්තා. මේ වගේ දුඹුරු පාටින් පොඩි පටියක් ඕනේ වෙනවා. ඒ වගේම ඇඟේ පුල්ලි කොටස් අපිට මෙහෙම කොලයකින් අලව ගන්නත් පුළුවන්. S2කුත් පොඩියට කපා ගත්තා. එහෙනම් අපි හදලා බලමු. මේ කොලේ මෙහෙම දෙකට නමන්න. ඊට පස්සේ මේ කෙළවරවල් දෙක මේ මැදට නමන්න. අපිට මේ කොටස අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකින්ද අපි මේක මෙහෙම කපලා අයින් කරගන්න ඕනේ. ඒක අපේ අනිත් වැඩවලට ඕනේ වෙන හින්දා පැත්තකින් මෙහෙම තියාගන්න. ඊට පස්සේ මේ දෙක මෙන්න මෙහෙම එකතු කරන්න. ඒ කියන්නේ මේ හරි මැදින් මෙහෙම පොඩ්ඩක් නමලා අපි යාගේ කකුල් දෙක වගේ පේන විදිහට මේ මෙහෙම කොටසක් රවුමක් කපා ගමු. ඊට පස්සේ අපි මේ කොටස මෙහෙම අලව ගමු. මෙහෙම තියන්න කෝන් එකක් වගේ මෙහෙම තියන්න පුළුවන් විදිහට අලව ගන්න. ඊට පස්සේ එයාගේ වලිගි කොටස අපි මෙහෙම කපා ගමු. මෙහෙම කොටසක් කපලා අයින් කරගත්තොත් එයාගේ වලිගි වගේ ඒ ළඟ තියෙන කකුල් දෙක ළඟින් කොටසත් මෙහෙම කපා ගන්න පුළුවන්. ඒක අපි මෙහෙම නමා ගමු. දුඹුරු පාට කොලයකින් අපි පොඩි කොටසක් මෙහෙම කපා ගත්තොත් අගේ වලිගේ කොටස අපිට මෙහෙම හදා ගන්න පුළුවන්. මෙහෙම කෝන් එකක් වගේ තියාගන්න පුළුවන් වෙන්න ඕනේ. ඊට පස්සේ ඇඟ කොටසේ අපිට පුළුවන් මේ වගේ පුල්ලි වගේ පේන කොටස් කීපයක් අලව ගන්න. අපි මූණ කොටස හදාගන්න මේ වගේ හැඩයක කොලයක් කපාගෙන උඩ කොටසෙන් අපි මෙහෙම පොඩි නැමුමක් දා ගන්නවා. ඊට පස්සේ අපි දැන් S2 අලව ගමු. තව ටිකක් හැඩ කරගමු. කට කොටසක් හදාගමු.
පොඩි පටියක් මේ වගේ කපාගෙන ඒකේ පොඩි රවුමක් කපාගෙන මේ වගේ කන් දෙකකුත් කපාගමු. දැන් අපි මේ කොටස් දෙක අලවගමු. පස්සේ මේ යට කොටසට ඩබල් සයිඩ් ටේප් එකක් අලවලා ඒක අපි මේ ඔළුව කොටස පොඩ්ඩක් මෙහෙම නමලා ඒකට මෙතනින් මෙන්න මේ විදිහට තියලා අලවගමු. ඊළඟට අපි දුඹුරු පාට පටියක් අරගෙන ඒක මෙහෙම දෙකට නමලා තව සැරයක් මෙහෙම දෙකට නමලා පරිස්සමෙන් අත කපා ගන්න නැතුව මෙහෙම පොඩියට සම්පූර්ණ කැපෙන්නේ නැති වෙන්න පොඩ්ඩක් කපා ගන්න. දිගෑරලා අන්තිම කොටස් කීපයක් මෙහෙම කපා ගන්න. අපිට පුළුවන් මේ පැත්තෙන් හිම දිග මැනගෙන වැඩිපුර තියනවා නම් කපලා ඉවත් කරගන්න. පස්සේ ඩබල් සයිඩ් ටේප් එකක් අරගෙන මෙහෙම පිටිපස්සේ අලවගෙන පොඩ්ඩක් නමාගෙන මේකේ මෙහෙම අලවගමු. ඔන්න අපි අපේ ජිරාෆ හදාගෙන ඉවරයි. ලස්සනයි නේද? කොලයක් අරගෙන හදලා බලන්න. යාළුවොත් එක්ක සෙල්ලම් කරන්න. අපි ආයෙත් මේ වගේ ලස්සන නිර්මාණයක් කරන්න එකතු වෙමු. ගිහිල්ලා එන්නම්. ආයිබෝවන්.